හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් කොහොමද ඉතින් ඔයාලට අද අපි යන්න හදන්නේ යුරෝප් වල තියෙන තවත් ලස්සන රටක් එක්ස්ප්ලෝර් කරන්න. මේ රට තමයි එස්ටෝනියා. එස්ටෝනියා වල කැපිටල් එක තලින් කියන සිටි එක බලන්න තමයි අපි මේ යන්නේ. අපි තලින් වලට ආපු ගමන්ම කරේ මේ 3-day පාස් එක ගත්තා පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් යූස් කරන්න. පැය දෙකක් විතර ට්‍රැවල් කරපු හින්දා අපිට හිතුණා ඔක්කොටම කලින් මොනවා හරි කාලා ඉන්න ඕනි කියලා. ඒ හින්දා ළඟම තියෙන ඒසියන් රෙස්ටොරන්ට් එක හොයාගත්තා අපි. ඒ වෙලාවේ තිබ්බ බඩගින්න හින්දාද දන්නෙත් නෑ මේ කෑම නම් හරිම රසයි. Airbnb එකට චෙක් ඉන් වෙන්න තා පැය කීපයක් තිබ්බ හින්දා අපි මේ ළඟම තිබ්බ විරු සෙන්ටර් කියන shopping mall එකේ පොඩි රවුමක් දාන්න හිතුවා. අපි මේකේ ඇවිදිනකොට අපිට හරිම ඉන්ට්‍රෙස්ටිං බුක් ෂොප් එකක් හම්බ වුණා. මේක එස්ටෝනියා වල තියෙන පැරණිතම සහ විශාලතම බුක් ස්ටෝර් චේන් එක. විශේෂත්වය තමයි බුක් ෂොප් එක ඇතුළෙම තියෙනවා කොෆි ෂොප් එකක්. ඉතින් ඒකේ කොෆි එකක් බොන ගමන් ඔයාලට පුළුවන් මේකේ තියෙන පොත් අරන් කියවන්න. හරියට නිකන් මිනි ලයිබ්‍රරි එකක් වගේ. තව ටිකක් ඉස්සරහට ඇවිදගෙන යද්දි මේ ෆුඩ් කෝට් එක හම්බ වුණා. ඉන්දියන් රෙස්ටොරන්ට් එකෙන් හොඳට කාලා බඩ පිරීලා තිබුණට ෆුඩ් කෝට් එකේ මොනවද තියෙන්නේ කියලා බලන්නත් අපි පොඩි රවුමක් දාලා බැලුවා. එකහමාරක් විතර shopping center එකේ ඇවිදලා මහන්සිත් හින්දා මොනවා හරි බොන්න කියලා හිතාගෙන අපි කැෆේ එකකට ගියා. අපේ චෙකින් වෙන ටයිම් එක ටික ටික ලඟ වෙන හින්දා ට්‍රෑම් එක ගත්තා Airbnb එකට යන්න. මේ තමයි අපේ Airbnb එක. එදා දවසේ වෙදර් එකත් හොඳට තිබ්බ හින්දා ටිකක් වෙලා රෙස්ට් කරලා හවස් වෙලා තලින් ඕල් ටවුන් එක පැත්තේ ආවා ඇවිදින්න. අපි දැන් ඇවිල්ලා ඉන්නේ විරු ගේට් එක ළඟ තියෙන ෆ්ලවර් ෂොප්ස් තියෙන තැනට. මේක ඇත්තටම තලින් වල තියෙන ගොඩක් ප්‍රසිද්ධ තැනක්. මෙතන තියෙන මල් නම් හරිම ලස්සනයි. අපි මේ ඇවිල්ලා ඉන්නේ සමර් එක මැද ඇත්තටම. මේ දවස් වලට තමයි ගොඩක් යුනිවර්සිටිස් වල ග්‍රැජුවේෂන් තියෙන්නේ. අපි දැක්කා ඒකට ගොඩක් අය මේ ෂොප්ස් වලින් මල් අරගෙන යනවා. මේ තියෙන්නේ තලින් වල තියෙන විශේෂ ලෑන්ඩ්මාර්ක් එක. මේකේ නම තමයි විරු ගේට්. මේක හදලා තියෙන්නේ 14 වෙනි සියවසේ සිටි එකේ එන්ට්‍රන්ස් එක විදියට. මේක ඇත්තටම සිටි එක ආරක්ෂා කරන්න හදලා තිබ්බ ඩිෆෙන්සිව් වෝල් සිස්ටම් එකේ කොටසක්. ඉතින් සන්සෙට් එකට අහසේ පාට වෙනස් වෙන විදිය බල අපි ටික ටික ඕල් ටවුන් එක ඇතුළට ඇවිදගෙන ගියා. මේ වගේ ඉර බැහැගෙන යන වෙලාවක මධ්‍යකාලීන යුගයේ ඉදිවෙච්ච මේ පටු පාරවල් දිගේ ඇවිදගෙන යන එක නම් අමුතුම අත්දැකීමක්. මේ වෙද්දි මෙච්චර එළිය තිබ්බට ඇත්තටම වෙලාව රෑ 10 විතර ඇති. සමයකට රෑ වෙනකම්ම එළිය ටිකක් තියෙනවා. අපි ටික ටික ඇවිදගෙන ඕල් ටවුන් ස්ක්වෙයාර් එක පැත්තටත් ආවා. රෑ 11 වෙද්දී ඕල් ටවුන් ස්ක්වෙයාර් එකේ තියෙන shops, restaurants ඔක්කොම වහන එක මෙහි නීතියක්. ඉතින් ටික ටික බඩගිනි වේගෙන ආපු හින්දා අපි ඩිනර් එක ගන්න ස්ක්වෙයාර් එකේ තියෙන රෙස්ටොරන්ට් එකක් හොයාගෙන ආවා. මුලින්ම අපි ගත්ත ඩ්‍රින්ක්ස් දෙක තමයි ආවේ. මේ තියෙන්නේ අපි ගත්ත මොක්ටේල් එකයි තලින් වලටම ආවේනික වෙච්ච බියර් එකයි.
අපි ඕඩර් කළේ ලාර්ජ් පිට්සා දෙකක්. මේ පිට්සා නම් හරිම ලොකුයි. ඒ හින්දා අපි දෙන්නට කාලා ඉවර කරගන්නත් බැරි වුණා. කෑම කාලා ඉවර වෙලා ස්ක්වයා එකේ පොඩි රවුමකුත් දැම්මා. අද දවස නම් හරිම ෂෝක් දවසක්. හෙට දවසෙත් අපිට ගොඩක් දේවල් බලන්න තියෙන හින්දා දැන් Airbnb එකට යන්න වෙලාව හරි. අපි ඊයේ ඉන්න තැනට යනකොට ටිකක් රැවුනේ හින්දා අද උදේ නැගිටිනකොට පොඩ්ඩක් පාරක් වුණා. ඒ හින්දා බ්‍රෙක්ෆාස්ට් එක ගන්නේ නැතුව දවසම එනර්ජි එක තියාගන්න කෙලින්ම බ්‍රන්ච් එකක් ගන්න පුළුවන් තැනක් හොයාගෙන ගියා. වෝකින් ඩිස්ටන්ස් එකකින්ම තිබ්බ මෙන්න මේ බ්‍රන්ච් ස්පොට් එක. මේ කැෆේ එක ඇත්තටම හරිම කෝසි ප්ලේස් එකක්. ලස්සන අවුට්සයිඩ් ඩයිනින් ඒරියා එකක් මේකේ තියෙන හින්දාම ගොඩක් දෙනා මේ කැෆේ එකට එනවා. යාලගේ ප්‍රසන්ටේෂන් එකත් හරිම ලස්සනයි. බ්‍රන්ච් එක අරගෙන ඉවර වෙලා අපි අද හිතාගෙන හිටපු ඇට්‍රැක්ෂන්ස් බලන්න යන්න පටන් ගත්තා. තලින් වලට එන ඕනම කෙනෙක්ට දැනගන්න පුළුවන් දෙයක් තමයි විවිධ රසයන්ගෙන් යුත් ආමන් විකුණන පුංචි පුංචි ෂොප්ස්. මේක ඇත්තටම මධ්‍යකාලීන යුගයේ ඉඳන් එන ට්‍රැඩිෂන් එකක්. ටිකක් ඉස්සරහට ඇවිදගෙන යනකොට හම්බ වුණා හෑන්ඩ් ක්‍රාෆ්ටඩ් සෙරමික් ෂොප් එකක්. මෙතන ඇත්තටම හරිම ලස්සන සෙරමික් අයිටම්ස් තිබ්බා. අපි මේ දැන් යන මෛත්‍රීස්ත හෝව් කියන්නේ ටුවරිස්ට්ලා අතර ටිකක් ජනප්‍රිය තැනක්. මේ ඕල්ඩ් ටවුන් එක මැද තියෙන පුංචි ලස්සන කෝට්යාඩ් එකක්. මෙතන ගොඩක්ම තියෙන්නේ හෑන්ඩ්මේඩ් ක්‍රාෆ්ට්ස් තියෙන පුංචි පුංචි ෂොප්ස්. ඒ වගේම මෙතන චොක්ලට් වලට ප්‍රසිද්ධ කැෆේ එකකුත් තියෙනවා. සුවනි එකක් විදියට පුංචි හෑන්ඩ්මේඩ් අයිටම් එකක් අරගෙන යන්න ඕන නම් තලින් වලට එන ඕනම කෙනෙක් එන සුදුසුම තැන තමයි මෙතන. මේ බලන්නකො මේ කුකී එකක ලොකු දැන් ඊළඟට යන්න හදන්නේ තලින් වල තියෙන විශේෂ පල්ලියක් බලන්න. මේ පල්ලිය පිහිටලා තියෙන්නේ තලින් කාසල් එක ඇතුලේ. තලින් කාසල් එකේ තියෙන ගල් වලින් හදපු මේ පාරවල් දිගේ ඇවිදගෙන කන්ද උඩට යන්න ඕනේ මේ පල්ලිය බලන්න නම්. මේක තමයි ඇලෙක්සැන්ඩර් නෙවෙස්කි දේවස්ථානය. මේක හදලා තියෙන්නේ 19 වන සියවසේ රුසියානු අධිරාජ්‍යයේ බලය පෙන්වන සිම්බල් එකක් විදියට. මේකේ තියෙන ලස්සන හැඩයයි ලස්සන ඉන්ටීරියර් ඩිසයින් එකයි හින්දා තලින් වල මේක ගොඩක් ප්‍රසිද්ධ තැනක්. අපි දැන් යන්නේ ඩැනිෂ් කිංස් ගාඩන් කියන ඓතිහාසික වැදගත්කමක් තියෙන තැනට. 1219 දී ඩෙන්මාර්කයේ රජු උතුරු එස්ටෝනියාව ආක්‍රමණය කරලා තියෙනවා. මේ සටනෙන් පස්සේ ඩෙන්මාර්කයේ තමයි අවුරුදු 100කටත් වඩා වැඩි කාලයක් තලින් පාලනය කරලා තියෙන්නේ. ඒ වගේම අදටත් ඩෙන්මාර්කයේ පාවිච්චි වෙන ජාතික කොඩිය බිහි වෙලා තියෙන්නේ මෙන්න මේ ස්ථානයෙන් කියලාත් විශ්වාසයක් තියෙනවා. මේ හේතු නිසා මෙතන ඓතිහාසික වශයෙන් වැදගත් තැනක් වෙනවා එස්ටෝනියාවටයි ඩෙන්මාර්කයටයි.
අද දවසම තලින් ඕල් ටවුන් එකේ ඇතුලේ ඇවිදලා දැන් නම් ටිකක් මහන්සි. වෙලාවත් දැන් 4ට විතර ඇති. අපිට හිතුණා මොනවා හරි කන්න ඕනේ කියලා. ඉතින් අපිට හම්බුණා මේ රාමේන් රෙස්ටොරන්ට් එක. මං ගත්තේ මිසෝ රාමේන් එකක්. මේ රාමේන් එක නම් ඇත්තටම හරිම රසයි. රාමේන් කාලා ඉවර වෙද්දී දවස ගෙවිලා ඉවර හින්දා Airbnb එකට යන්න නම් දැන් වෙලාව හරි. ඊට කලින් මෙහි තියෙන ෆ්‍රෙන්ච් බේකරි එකකින් මොනවා හරි ස්වීට් එකක් අරගෙන යන්න ඕනි කියලා අපිට හිතුණා. මේ පිස්ටාචියෝ රෝල් එක මේ කැෆේ එකටම ආවේනික වෙච්ච දෙයක්. ස්වීට්ස් අරගෙන අපි දැන් Airbnb එකට යනවා. අද දවසේ අපේ ප්ලෑන් එක තුම්පියා හිල් එකේ තියෙන ලස්සනම view point එකට යන එක. අද දවස නම් හරිම ෂෝක්. හොඳට ඉර පායලා තියෙනවා. ඔයාලට මේ ඈතින් පේන කාසල් එක තියෙන කඳු මුදුනට තමයි අපි අද යන්නේ. මේ දවස්වල පරිසරයත් හරිම ලස්සනයි. මෙන්න මෙතනට තමයි අපි ඉස්සෙල්ලම යන්නේ. එතනට යන්න මේ පඩිපෙළ දිගේ නැගගෙන උඩට යන්න ඕනේ. අපි දැන් ඇවිල්ලා ඉන්නේ පළවෙනි view point එකට. මෙතන ඉඳලා බැලුවම ඇත්තටම ටලින් සිටි එක හරිම ලස්සනට පේනවා. ඔය ඈතින් පේන්නේ බෝල්ටික් මුහුද. මෙතන මෙහා පැත්තේ තියෙනවා ලොකු සුවෙනියර් ෂොප් එකක්. මේක ඇතුලේ ඇත්තටම හරිම ලස්සන සුවෙනියර්ස් ගොඩක් තියෙනවා. ඇම්බ කියන පාෂාණයෙන් හදපු නිර්මාණයි ජුවලරීසුයි තමයි ගොඩක්ම තියෙන්නේ. අපි දැන් ඊළඟට ඇවිල්ලා ඉන්නේ දෙවෙනි view point එකට. මෙතන තමයි ගොඩක්ම ප්‍රසිද්ධ. ඉන්න සෙනඟ දැක්කම ඔයාලටත් ඒක තේරෙනවා ඇති. මෙතන ඉඳන් බැලුවම මුළු තලින් සිටි එකම හරිම ලස්සනට පේනවා. අපි පහලට එන්න පටන් අරගෙන අතරමඟ තිබ්බ ඉතාලියන් රෙස්ටොරන්ට් එකක නතර වුණා ලන්ච් එක ගන්න.
ටිකක් පහලට එනකොට චොක්ලට් ෂොප් එකක් හම්බ වුණා. මේ ෂොප් එකේ තලින් වලටම ආවේනික වෙච්ච චොක්ලට් වර්ග තියෙනවා. ඒ ළඟ තිබ්බ බබල් ටී ෂොප් එකකින් මම බබල් ටී එකකුත් ගත්තා. ඒ අතරමඟ අපිට හරිම ඉන්ට්‍රස්ටිං ෂොප් එකක් හම්බුණා. මේක ෂොප් එකකටත් වඩා ග්‍රැමෆෝන් තැටි කලෙක්ෂන් එකක් තියෙන පුංචි කැෆේ එකක්. එතනත් අපි පොඩි ටයිම් එකක් ඉඳලා Airbnb එකට ගියා. මොකද හෙට උදේම අපිට එයාපෝට් එකට යන්න වෙන හින්දා. අද තමයි අපි තලින් වල ගත කරන අන්තිම දවස. අන්තිම දවස කිව්වට අන්තිම පැය කිහිපය. අපි උදේම ආවා අපිට මේ බලන්න බැරි වෙච්ච සිටි එක මැදම තියෙන පාක් එකට. අපි උදෙන්ම ආව හින්දාද දන්නෙත් නෑ මෙතන නම් හරීම නිස්කලංක තැන. මෙතන පොඩි වෙලාවක් ඉඳලා පාක් එක ළඟම තියෙන පුංචි කැෆේ එකට ගියා අපි බ්‍රේක්ෆාස්ට් එක ගන්න. මේකේ කොෆි එක නම් මාරම රසයි. මේකේ තියෙන ඇම්බියන්ස් එකත් හරිම ෂොක්. ඒ ළඟම තිබ්බා තලින් වල ප්‍රසිද්ධ මාකට් එකක්. අපි ඒකෙත් අන්තිමට පොඩි රවුමක් දාලා බැලුවා. ඉතින් ඔය විදිහට අපේ තලින් ට්‍රිප් එකේ එන්ඩ් එකටත් ආවා. අපිත් එක්ක දිගටම එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම බොහොම ස්තුතියි. මං හිතනවා ඔයාලත් අපි වගේම මේ ට්‍රිප් එක එන්ජොයි කරන්න ඇති කියලා. මේ වගේම තවත් වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ vlog එකකින් හම්බ වෙනකන් අදට ගිහින් එන්න.